ආයුබෝවන් කියනවා ඔයාලා හැමෝටම හැමදාමත් අලුත් දේවල් අරගෙන එන ටෙක් channel ශ්‍රී අද නම් අරගෙන ආවේ ටෙක් පිළිබඳ වීඩියෝ එකක් නන් නෙමෙයි. ඒත් YouTube channel කරන අපි හැමෝටමත් ඉතාමත් හොඳ ආදර්ශයකට ගන්න පුළුවන් පණිවිඩයක් තමයි අද මේ වීඩියෝ එකෙන් මම අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් ඔයාලට මතක් කරන්න ඕනේ. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් වෙන්න පුළුවන්. මගේ channel එකේ පහළට ගිහිල්ලා බලන්න මේ වගේ වීඩියෝ මම ගොඩක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයත් YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයාට වැදගත් වෙන වීඩියෝ ඒ අතර තියෙන්න පුළුවන්. ඉතින් මගේ channel එක හොඳ නම් පහළ තියෙන රතු පාට icon එක click කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරලා all එක on කරලා තියාගන්න. එතකොට මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. හරි. ඉතින් අපි යමු වීඩියෝ එකට. අපි හැමෝම දන්නවා මේට දින කීපයකට උඩදී ඒ කියන්නේ 2021 8/29 වෙනිදා ටීවී දෙරණ නාලිකාව හැක් කරලා කියන කතා බහක් ඇති වුණා. ඉතින් ඇත්තටම ටීවී දෙරණ YouTube නාලිකාවට සයිබර් ප්‍රහාරයක් එල්ල වෙලා කියලා තමයි දැනගන්න ලැබුණේ. ඉතින් ටීවී දෙරණ YouTube නාලිකාව සර්ච් කරලා බැලුවම channel art එක දකින්නට ලැබුණේ නැහැ. ඒ වගේම channel logo එකත් වෙනස් කරලා තිබුණා. ඒ ටීවී දෙරණ YouTube channel එක අප්ලෝඩ් කරලා තිබුණු වීඩියෝ අපිට දකින්නට ලැබුණා. ඒ වගේම ජැක් ඩෝසි ලයිව් කතා කරන වීඩියෝ එකකුත් දකින්නට ලැබුණා. ඒත් පස්සේ ටීවී දෙරණ නාලිකාව අප්ලෝඩ් කරලා තිබුණු හැම වීඩියෝ එකක්ම අන්පබ්ලිෂ් කරලා තිබුණා දකින්නටත් ලැබුණා. අද වෙනකොට ඔයා YouTube එකට ගිහිල්ලා සර්ච් කරලා බැලුවොත් ටීවී දෙරණ නාලිකාවක් හොයාගන්නට ලැබෙන්නේ නැහැ. ඒ වෙනුවට හදලා තියෙන ෆේක් account කීපයක් නම් දැක ගන්නට පුළුවන්. මේ විදිහේ YouTube එකෙන් ටීවී දෙරණ නාලිකාව අතුරුදහන් වෙලා තියෙන්නේ. ඒ වගේම දෙරණ ටීවී channel එකේ අනිත් channel එක, ඒ කියන්නේ අද දෙරණ කියන YouTube නාලිකාව දකින්නට පුළුවන්. ඉතින් මේ විදිහට YouTube එකෙන් ටීවී දෙරණ නාලිකාව අතුරුදහන් වීමත් සමගම හැමෝම කතා වෙනට පටන් ගත්තේ ටීවී දෙරණ නාලිකාවට සයිබර් ප්‍රහාරයක් එල්ල වෙලා හැකර්වරුන් අතටපත් වෙලා කියලා. ඒ වගේම හැමෝම හිතන්නේ හැකර්වරුන් ටීවී දෙරණ නාලිකාව ඩිලීට් කරලා දාලා ඇති කියලා. ඒත් දෙරණ ටීවී මේ වෙනකොට එයාලගේ Twitter ගිණුමේ මේ විදිහට පණිවිඩයක් නිකුත් කරලා තියෙනවා. මේ තියෙන්නේ දෙරණ නාලිකාවේ Twitter ගිණුම. එයාලා මෙන්න මේ විදිහට post එකක් දාලා තියෙනවා. මේ post එකෙන් ටීවී දෙරණ නාලිකාව කියන්නේ 2021 8/29 වෙනිදා ටීවී දෙරණ YouTube නාලිකාවට එල්ල වූ සයිබර් ප්‍රහාරයෙන් අනතුරුව හැකර්වරුන් අප නාලිකාවේ විකාශය කළ සජීවී වැඩසටහනෙන් පසු ඇති වූ community violation निराකරණය කරමින් පවතින බැවින් අප නාලිකාව මේ මොහොතේ නැරඹීමට නොහැකි බව කරුණාවෙන් සලකන්න. නමුත් හැකි ඉක්මනින් ටීවී දෙරණ නැවතත් ඔබ වෙත සමීප කරවීමට අප කටයුතු කරනු ඇත. මෙන්න මේ විදිහට තමයි ටීවී දෙරණ ආයතනයේ Twitter ගිණුම හරහා පළ කරලා තියෙන post එකේ සඳහන් කරලා තියෙන්නේ. මේන් YouTube channel කරන අපිට ලබා ගන්නට ලොකු ආදර්ශයක් තියෙනවා. අපේ YouTube channel එකක් කළාට අපිට ඕන හැම දෙයක්ම මේ YouTube කියන platform එකට upload කරන්න බෑ. ඒ ගැන මම මගේ channel එකේ කරලා තියෙන වීඩියෝ කිහිපයකදීම හැමෝටම කියලා දීලා තියෙනවා. අපි යම්කිසි දෙයක් පිළිබඳව YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරනවා නම් YouTube ආයතනයේ නීති රීති මාලාවට එකඟ වෙන්න ඕන කරුණු රාශියක් තියෙනවා. ඉතින් YouTube ලගේ නීති රීති වලට එකඟව අපි වීඩියෝ අප්ලෝඩ් කළොත් අපේ channel එක හැමදාමත් ආරක්ෂිතයි. ඒ වගේම අපි YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරනවා නම් YouTube ලගේ නීති රීති වලට පටහැනිව ගොඩක් මහන්සි වෙලා ගොඩනගාගත්ත අපේ channel එක අපිට නැති වී යන්නට පවා පුළුවන්. ඉතින් ටීවී දෙරණ හැක් කරපු හැකර්ස්ලා ටීවී දෙරණ YouTube නාලිකාව හරහා ත්‍රිත්ව කරන්සි ගැන ලයිව් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ටීවී දෙරණ YouTube නාලිකාව කියන්නේ ඒ නිසා තමයි මෙයාලට මේ වගේ community violation ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් මම මගේ වීඩියෝ බලන ඔයාලා හැමෝටමත් කියන්නේ මම අත්විඳලා තියෙන අත්දැකීම් එක්ක ඒ YouTube platform එකේ
YouTube channel එකක් කරන ඔයාලා හැමෝම දිනපතාම පුළුවන් හැම වෙලාවකම YouTube rules මොනවද කියලා අනිවාර්යෙන්ම දැනගන්න. subscribersලා ඉන්න TV දෙරණ YouTube නාලිකාවට මෙහෙම වුණා නම් අපි වගේ මේ පුංචි channel වලට සිද්ධ වෙන්නේ මොනවද කියලා අපිට හිතා ගන්නවත් බැරි තරම්. ඒ නිසා අපි ගොඩක් මහන්සියෙන් ගොඩනගාගත්ත අපේ channel පරිස්සම් කරගන්න ඕනේ. ඔයාලා කිසිම අවස්ථාවක කිසිම කෙනෙකුට විශ්වාසවන්තයි කියලා හිතාගෙන තමන්ගේ email password දෙන්න එපා තමන්ගේ YouTube channel එකට අදාළ. ඒ වගේම TeamViewer හරහා තව කෙනෙක් අතට ඔයාගේ channel එක දෙන්න එපා. ඔයාගේ channel එකේ යම් දේවල් හදාගන්න දන්නේ නැති නිසා තවත් කෙනෙක් අතට පත් කරන්න එපා. ඔයාගේ channel එක පරිස්සමෙන් ඔයා විතරක් ඔයාගේ දේවල් තියාගන්න. ඉතින් ඇත්තටම කිසිම අවස්ථාවක කිසිම කෙනෙක් විශ්වාස කරන්න බෑනේ අපිට. ඇත්තටම මේ වගේ දේවල් නිසා අවංකව උදව් කරන මිනිස්සෙකුගෙන්වත් උදව්වක් ගන්න බැරි තරම් සිද්ධියක් තමයි වෙන්නේ. ඒ වුණත් මොනම හේතුවක් නිසාවත් තමන්ගේ දේවල් අනුන් අතර දෙන්න එපා. මට කියන්න දෙන්නේ අවසාන වශයෙන් ඒක තමයි ඔයාගේ channel එක මහන්සියෙන් ගොඩනගා ගත්ත channel එක පරිස්සම් කරගන්න. බොහෝ අයට මම පුද්ගලිකව උදව් කරලා තියනවා වගේම කියලා දීලා තියෙනවා මේ දේවල් කරන්න එපා. එහෙම වුණොත් මෙහෙම වේවි කියලා. ඒ වගේම බොහෝ දෙනෙකුගේ මහන්සියෙන් හදාගත්ත YouTube channel මේ වෙදි නැති වෙලා ගිහින් තියෙනවා. සමහර අය හිතුවේ මම එයාලගේ channel වලට තරහින් මේ වගේ උපදෙස් දෙනවා කියලා. ඒත් අද නිහඬව හිටියත් එයාලට දැන් තේරෙනවා ඇති ටෙක් channel ශ්‍රී එදා කියපු දේ ඇහුවනම් අද මගේ channel එක තාමත් තියෙනවානේ කියලා. ඒ වගේම එහෙම උපදෙස් දෙන්න ගිහිල්ලා උදව් කරන්න ගිහිල්ලා බොහෝ අය මගේ channel එකට සහ මඩ ප්‍රචාරණ පවා අරගෙන ගියා බොහෝ WhatsApp group වල සහ Facebook group chat වල. ඒ විදිහට අනිත් අයට හදවතින්ම උපදේශක් දුන්නා නම් උදව්වක් කළා නම් කලේ හදවතින්ම ඒ ගැන හොඳ ආකාරවම දැනගෙන මොකද යම් කාරණා ගැන ඒ කියන්නේ YouTube rules ගැන හරියට නොදැන මීට වසර ගානකට පෙර YouTube නාලිකා කිහිපයක්ම පාත්තාගෙන ගිහිල්ලා මමත් මුදල් ලබාගත්ත channel කිහිපයක්ම නැති කරගත්තා. අන්න ඒ අත්දැකීමෙන් තමයි මම තවත් කෙනෙකුට දෙයක් කියලා දෙනවා නම් කියලා දෙන්නේ. ඒත් ඇත්තටම දැන් නම් මම පුද්ගලිකව කිසිම කෙනෙකුට උපදෙස් දෙන්න යන්නේ නැහැ. පොදුවේ හැමෝටම දැනගන්න මේ විදිහට වීඩියෝ එකක් අරගෙන එනවා. ඉතින් මෙහෙම කිව්වට හෙට මගේ channel එකත් මට නැති වෙලා යන්න පුළුවන්. මොකද YouTube ලගේ නීති රීති මමත් නොදැනුවත්වම කඩ කරලා තියෙන්න පුළුවන්. ඒ තරම් නීති රීති පද්ධතියක් මේ YouTube එකේ තියෙනවා. ඉතින් අවසන් වශයෙන් මට කියන්න තියෙන්නේ YouTube එකේ rules හරියටම දැනගෙන හරි විදියට තමන්ගේ channel එකට වීඩියෝ අප්ලෝඩ් කරන්න දවසින් දවස YouTube එකෙන් අප්ඩේට් එනවා. ඒ අප්ඩේට් වලින් මොනවද වෙන්නේ කියන දේවල් ගැන සැලකිල්ලෙන් ඉන්න. ඉතින් ඒ ගැන ගොඩාක් දෙනෙක් වීඩියෝ කරනවා අප්ඩේට් එකක් ආව ගමන්ම. ඉතින් සමහර අය මේ වගේ දේවල් වැඩි කියවන්න වීඩියෝ බලන්න වැඩි උනන්දු වෙන්නේ නැහැ. ඉතින් අන්න ඒවා තමයි වැඩිපුරම වීඩියෝ බලලා අපි ඉගෙන ගන්න ඕන දේවල්. ඉතින් ඒ වගේම අපි බලාගෙන ඉඳිමු TV දෙරණ YouTube නාලිකාව නැවත එයාලට ගන්න පුළුවන් වේවිද කියලා TV දෙරණ නාලිකාවට ආදරය කරන හැමෝම වෙනුවෙන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට යම්කිසි ප්‍රයෝජනයක් ලැබෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දෙන්න. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් පහතින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවෝ අතර එයාලටත් බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එකේ පහළට ගිහිල්ලා බලන්න. මේ වගේ වීඩියෝ ගොඩක් මම අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් ඔයත් YouTube channel එකක් කරන කෙනෙක් නම් ඔයාට වැදගත් වෙන වීඩියෝ ඒ අතර තියෙන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ හොඳ නම් පහළ තියෙන රතු පාට icon එක ක්ලික් කරලා සහයෝගයක් දෙන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ අප්ලෝඩ් කරන වීඩියෝ ඉක්මනින් බලා ගන්න ඔයාට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් අලුත් දේවල් දැනගන්න අලුත් දේවල් අරගෙන එන channel 3 එක රැඳිලා ඉන්න හැමදාමත් ඔයාලා හැමෝටම තාක්ෂණයෙන් දැනුමින් පිරුණු ලස්සන හෙට දවසක්.